ආගම් ජාති භේද නැතුව අද රට ඉල්ලන්නේ විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කරලා පාර්ලිමේන්තුව ශක්තිමත් කරලා ජනතාවට ප්‍රජාතන්ත්‍රවාදය, නීතිය, සාධාරණය, විමුක්තිය, යහපාලනය මේ රටේ ඉෂ්ට කරලා ජනතාවට නිදහස ලබා දෙන්න කියන පණිවිඩය කියන්න තමයි අපි ඔක්කොම මෙතෙන්ට එක් වෙලා ඉන්නේ. මේ ව්‍යාපාරේ එකතු වෙලා මේක සාර්ථක කරන්න පුළුවන් එකම පුද්ගලයා තමයි ගරු ජනාධිපති මහින්ද රාජපක්ෂ මැතිතුමා. එතුමාටත් අපි ආරාධනයක් කරනවා මේ ව්‍යාපාරයත් එක්ක එකතු වෙලා ජනතාව අහන්න වේ වෙනසකට එක්වන්න කියලා. යහපාලන සඳහා වූ ජාතික පෙරමුණ උතුරු නැගෙනහිර පළාතේ මුස්ලිම් ජනතාව තුළ පදනම් කරපු දේශපාලන පක්ෂයක්. ඒ වෙනසකට මුළු මුස්ලිම් ජනතාව එක් කරන වගකීම අපිට තියෙනවා. මේ ව්‍යාපාරයට මුස්ලිම් පක්ෂවල් ශ්‍රී ලංකා මුස්ලිම් කොංග්‍රසය, ඒ වගේම ඇමතිවරුන් රිෂාද් බදියුදීන් අතාඋල්ලාට අපි මේ පණිවිඩය කියනවා, මේ රට අවශ්‍ය වෙලා තියෙන මේ ව්‍යාපාරයත් එක්ක එක් වෙන්න කියලා. ඒ මැති ඇමතිවරුන් මේ ව්‍යාපාරයට එක් වුණොත් නැත්තොත් මුස්ලිම් ජනතාව මේ ව්‍යාපාරයත් එක්ක එකතු වෙන්න අපි කැප වෙලා වැඩ කරන කියන ඒ පණිවිඩය රටට අපි යහපාලන සඳහා වූ ජාතික පෙරමුණ විසින් අපි ඉදිරිපත් කරනවා..